ආයුබෝවන්. අද අපි දෙන්න හදාගන්න යන්නේ chicken and prawn rice එකක්. මේකට අපිට අවශ්‍ය කරනවා බත්, බිත්තර, leeks, තඹගත්ත ඉස්සෝ, උයාගත්ත chicken, ලුණු, සුදු ලුණු, sesame oil, තෙල්. ඉස්සෙල්ලාම අපි භාජනයට තෙල් ටිකක් දාගෙන බීට් කරගත්ත බිත්තරේ ඒකට දාගන්නවා. දැන් අපි ඒකට සුදු ලුණු ටික එකතු කරගන්න ඕනේ. ඊළඟට අපි මේකට තඹගත්ත ඉස්සෝ ටිකයි chicken ටිකයි දාගෙන හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් අපි මේකට බත් ටික එකතු කරන්න ඕනේ. මෙතනදී අපි පාවිච්චි කරලා තියෙන්නේ බාස්මති හාල්. අපි මෙතනදී ලීක්ස් ටික එකතු කරගන්නවා. ලීක්ස් වලත් ලා කොළ පාට ටික තමයි අපි අරන් තින්නේ. ඒකෙන් තමයි මේ බත් එකට එන රස එන්නේ. අපි මෙතනදී සාමාන්‍ය රයිස් වගේ අපි කැරට් පාවිච්චි කරන්නේ නැහැ. දැන් අපි රස පදමට ලුණු එකතු කරගන්න ඕනේ. අපි දැන් මේ බත් එක වැඩි ගින්නේ හොඳට කලවම් කරගෙන ලිප නිවාගෙන ඊට පස්සේ sesame oil එකතු කරගන්න ඕනේ. මෙන්න මේ තියෙන්නේ අද අපි හදාගත්ත chicken and prawn rice එක. මේක ගොඩාක්ම රස වෙන්න මේකට අපි එකතු කරගත්ත leeks වලින්. මේ වගේ වීඩියෝස් බලන්න ඔයා කැමති නම් අපේ channel එක like කරලා subscribe කරන්න අමතක කරන්න එපා.